අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම අද ටෙක් ෂෝ එකට අද ටෙක් ෂෝ එකේදී අපි කතා කරන්නේ ඔයගොල්ලෝගේ Gmail එකට Google ලා අලුතෙන්ම ලබා දුන්න ෆීචර් එක තමයි මේ Google Meet කියන්නේ. අද මේ වීඩියෝ එකේදී කතා කරමු අපි Google Meet ගැන. මේ වීඩියෝ එකෙන් පස්සේ ඔයාලට පුළුවන් පැහැදිලිව ඉගෙන ගන්න කොහොමද මේ Google Meet use කරලා ඔයගොල්ලෝ conference call එකක් කරන්නේ එහෙමත් නැත්නම් online class එකක් වුණත් කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එක බලලා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට Google Slides, එහෙමත් නැත්නම් presentations, Word documents සහ images, pictures ඕන දෙයක් මේ Google Meet හරහා කොහොමද අනිත් audience එකට දෙන්නේ කියන එකත් මේ වීඩියෝ එකේදී මම පැහැදිලිව කියලා දෙනවා. ඔයගොල්ලෝ screen share කරන්නේ කොහොමද? එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ මොකක් හරි සටහනක් ඇඳලා පෙන්වන්න ඕන නම් paint එක වගේ එකක් වුණත් use කරලා ඔයගොල්ලන්ට ඒක පෙන්වන්න පුළුවන් සහ ඒ ඔයා කරන දේ අනිත් අයට ඔයගොල්ලන්ගේ screen share කරා පැහැදිලිව ඔයගොල්ලන්ට ෂෙයා කරගන්න පුළුවන් මේ Google Meet හරහා. ඒ වගේම ඔයාලට තියෙන අඩු ඉන්ටර්නෙට් ක්වොලිටි එකක් නෑ. ඒ කියන්නේ ඔයාලට 4G වගේ තාක්ෂණය හැම වෙලේම එක දිගට ලබා ගන්න බැරි නම් ඔයා කොහොමද මේ වීඩියෝ එකේ ක්වොලිටි එක පොඩ්ඩක් අඩු කරලා ඔයගොල්ලෝ දිගටම කිසිම ඒ සම්බන්ධතාවයට බාධාවක් වෙන්නේ නැති විදිහට කොහොමද Google Meet හරහා යන වීඩියෝ එකේ ක්වොලිටි එක හදාගන්නේ කියලාත් මේ වීඩියෝ එකේදී මම කියලා දෙනවා. තවමත් ඔයාලා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට බොත්තම බලලා subscribe කරන්න සහ එහා පැත්තේ තියෙන bell icon එකත් එබුවොත් විතරයි ඔයාලට මම දාන වීඩියෝස් ඒ වෙලාවෙම බලන්න අවස්ථාව ලැබෙන්නේ. Google Meet භාවිතා කරනකොට ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යෙන් පල්ලෙහා comment කරන්න. අනිවාර්යෙන් අපි reply කරලා ඔයාලට උදව් කරනවා. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. කැමති හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Gmail එකට යන්න කලින් මම පළවෙනිම කියන්නම් මොකද්ද මේ Google Meet කියන්නේ කියලා. ඇත්තටම මේ Google Meet කියන්නේ අලුත් දෙයක් නෙවෙයි. Google Meet අලුතෙන් තමයි Gmail එකත් එක්ක connect උනේ. ඒ කියන්නේ මේ සම්බන්ධතාවයේ Gmail එකට ලබා දුන්නේ මේ ළඟදී. ඒ කියන්නේ මේ අද ඊයේ වගේ දවස්වල තමයි අපිට මේ ෆීචර් එක Gmail එකත් එක්ක use කරන්න හම්බුනේ. හැබැයි මීට කලින් මේක app එකක් විදිහට ඉතාමත් සාර්ථකව තිබ්බා. සහ මේ වෙනකොට මේ ෆීචර් එක Google එකෙන් ලබා දීලා තියෙන්නේ 100%ක්ම free. ඒ හින්දා ඔයගොල්ලෝ meetings කරනවා නම් ගොඩක් ප්‍රසිද්ධ ඒවා වගේ මේ Google Meet කියන්නේ ගොඩක්ම හොඳ app එකක්. දැන් ඒ වුණාට ඔයගොල්ලෝ මේ app එකක් විදිහට නැතුව app එකකින් එහාට ගිහිල්ලා ඔයගොල්ලෝගේ Gmail account එකත් එක්ක ඔයගොල්ලන්ට email එකක් තියෙනවා නම් app එකක් download කරන්න නැතුව ඔයගොල්ලෝගේ laptop එකකින්ම ඔයගොල්ලෝගේ computer එකකින්ම ඔයගොල්ලන්ට පුළුවන් මේ meetings තියන්න. මේකේ features ගොඩක් තියෙනවා. අපි පළවෙනිටම ගිහිල්ලා බලමු Gmail එකට. ඔයගොල්ලෝ Gmail එකට log වුණාම මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට tab දෙකක් ඇවිල්ලා තියෙනවා. Start meeting, join a meeting කියන tab දෙක. මෙතනින් වෙන්නේ මේ start a meeting කියන එකෙන් පුළුවන් ඔයගොල්ලන්ට Google Meet හරහා අලුත් meeting එකක් start කරන්න. ඒ වගේම මේ join a meeting එක click කරපුවම ඔයගොල්ලන්ට පුළුවන් දීලා දැන් කලින් පටන්ගෙන තියෙන meeting එකකට ඔයගොල්ලන්ට පුළුවන් කෙලින්ම මෙතනින් join. අපි ඉස්සරලාම start a meeting කියන එක click කරලා බලමු. එතකොට ඔයාලට මේ විදිහේ window එකක් ලැබෙයි. මම දැනට මගේ mic සහ webcam එක off කරලා තියෙන හින්දා disconnect කරලා තියෙන හින්දා no camera found කියලා එනවා. මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට අලුතෙන් meeting එකක් පටන් ගන්න. මෙතන කෙලින්ම join now කියලා දුන්නාම ඔයගොල්ලන්ට පුළුවන් meeting එකක් පටන් ගන්න. මේ තියෙන තිත්තුන click කරපුවම මේ more options ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ තියෙන settings ටික පොඩ්ඩක් එහෙම කරලා හදාගන්න. ඔයගොල්ලෝගේ internet connection එක හැම slow නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ settings පාවිච්චි කරලා හොඳ meeting එකකට ඔයගොල්ලෝගේ discussion එක ගෙනියන්න. මම පළවෙනිට මෙතන තියෙන මේ settings කියන එකට යන්න. මේක click කරපුවාම ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහ එකක් තමයි එන්නේ. මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට ඕනේ ඔයගොල්ලන්ගේ setup කරලා තියෙන microphone එක මෙතන select කරන්න පුළුවන් සහ speaker එක මෙතනින් ඔයගොල්ලන්ට select කරන්න පුළුවන්. සහ මෙතන මේ තියෙන test කියන එක දීලා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ video එකක් මෙතන මේගොල්ලන්ගේ audio එකක් play වෙනවා. ඒකෙන් පුළුවන් ඔයගොල්ලන්ට test කරගන්න ඔයගොල්ලන්ගේ speaker එක වැඩ කරනවද කියලා හරියට. මෙතන මේ test කියන එක දුන්නාම ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට test කරගන්න ඔයගොල්ලන්ගේ headphones වැඩද කියලා. මෙතනින් තියෙන වැදගත්ම ටැබ් එක තමයි වීඩියෝ ටැබ් එක. මෙතනින් පුළුවන් ඔයගොල්ලෝ වීඩියෝ එක යවන resolution එක හදාගන්න. ඔයගොල්ලෝ slow internet connection එක ගන්න තියෙන මේක 360p වලට හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අනිත් කට්ටියගේ වීඩියෝ අනිත් කට්ටිය එහා පැත්තේ meeting එකේ එහා පැත්තේ ඉන්න කට්ටියගේ videos බලන්න ඕනේ quality එකත් මෙතනින් select කරගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ connection එක ඔන්න ගොඩක් හිර වෙනවා නම්
මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට ඒ ඕනි විදිහට රෙසොලියුෂන්ස් හදාගන්න. ඔන්න ඔය විදිහට තමයි ඔයගොල්ලන්ගේ ඉනිෂියල් සෙටින්ග්ස් ටික හදාගන්න ඕනේ මීටින් එකක් ස්ටාර්ට් කරන්න කලින්. මේක මේ Google Meet meetings කිව්වට ඔයගොල්ලන්ට මේකෙන් ක්ලාස් එකක් වුණත් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ඕනෙම වීඩියෝ කනෙක්ෂන් සම්බන්ධතාවයකට මේක ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. ඉතාමත් ලේසියෙන්. මේක ඇප් එකේ හැම තියෙනවා නම් ඔයගොල්ලන්ට තවත් ලේසි. මම ඇප් එක ගැන තව වීඩියෝ එකක් ළඟදිම කරන්නම්. ඊට පස්සේ තියෙන්නේ මේ join now කියන එක ක්ලික් කරපුවාම ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ මීටින් එකක් එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ වීඩියෝ කොන්ෆරන්ස් එකක් මෙතනින් පටන් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ විදිහට මීටින් එකක් පටන් ගත්ත ගමන් මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. මෙතන මේ තියෙන ලින්ක් එක තමයි ඔයගොල්ලන්ට දැන් කාව හරි එක්කෙනෙක් මේකට තව join කරගන්න ඕන කියලා හිතමුකෝ. එහෙම කාව හරි join කරගන්න ඕන නම් ඔයගොල්ලෝ මේ ලින්ක් එක තමයි copy කරලා යවන්න ඕනේ Facebook කරා හරි WhatsApp හරි Messenger හරි මේ ලින්ක් එක යවපුවාම ඒගොල්ලන්ට පුළුවන් මේ ලින්ක් එකෙන් ක්ලික් කරලා ඔයා host කරපු මේ මීටින් එකට join වෙන්න. පුළුවන් මෙතන මේ copy join info කියලා එක දුන්න ගමන් මේක automatic මේ ලින්ක් එක copy වෙනවා. ඊට අමතරව ඔයාගේ email එකේ ඉන්න යාළුවෝ මේකට add කරන්න ඕන නම් මෙතනින් මේ add people කියන එක ක්ලික් කරපුවාම ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ඔයගොල්ලෝ කැමති email එකක් ගහලා එයාට email එකක් විදියට මේකට join වෙන්න කියලා මේ ඔයාගේ වීඩියෝ කොන්ෆරන්ස් එකට join වෙන්න කියලා මෙතනින් email එකක් ගහලා යවන්න පුළුවන්. කැමති email එක ගහලා මෙතන add recipient කියන එක දීලා ඔයගොල්ලන්ට පුළුවන් send email කියන එක ක්ලික් කරලා මේක invitation එක ඔයා කැමති email එකට යවන්න. අප බලමු මෙතන තියෙන අනිත් ෆීචර්ස් මොනවද කියලා. මේකෙන් ක්ලෝස් වෙලා දැන් මේ වෙනකොට මෙතනින් ඔයගොල්ලන්ගේ මීටින් එක පටන්ගෙන තියෙන්නේ. මෙතනින් පුළුවන් ඔයගොල්ලෝ මීටින් එක end කරන්න. මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ගේ cam එක on off කරන්න සහ mic එක on off කරන්න. මෙතන මේ මයික්‍රොෆෝන් එක මම කනෙක්ට් කරලා තියෙන තමයි මේ error එක එන්නේ. ඊට අමතරව මෙතන පුළුවන් මේ meeting details කියන තැනත් අර විදිහට ඔයාගේ මීටින් එකට join වෙන link එක තියෙනවා සහ මෙතන attachments කියන එකේ තියෙනවා. ඔයගොල්ලන්ගේ attachments මොනවා හරි තියෙනවා නම් Google Calendar එකේ තියෙන attachments තියෙනවා නම් මෙතනින් ඒව බලන්නත් පුළුවන්. ඒ වගේ මෙතනින් තවත් ඔයගොල්ලන්ට තියෙන ෆීචර් එක තමයි අර ඉස්සෙල්ලා තිබ්බ විදිහට මෙතන පුළුවන් join වෙලා ඉන්න කට්ටිය බලන්න. මේක ක්ලික් කරපුවාම මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට මෙතනිනුත් තව කට්ටිය add කරන්න පුළුවන්. මුලදී නෙමෙයි ඔයගොල්ලන්ගේ මීටින් එක යන අතරතුර වුණත් මෙන්න මේක ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට කට්ටියව join කරගන්න. ඒ වගේම තමයි මීටින් එක යන අතරතුර ඔයගොල්ලන්ට පුළුවන් මීටින් එකේ ඉන්න අනිත් අයත් එක්ක මෙතන මේ chat කියන එක ක්ලික් කරලා මෙතන message යවලා chat එකක් කරන්න. මේක ඔන්ලයින් ක්ලාස් එකක් කරන එකකට නම් මේක තමයි තියෙන හොඳම ඇප් එක මේ වෙනකොට. මොකද මේක ෆ්‍රී දැන් දෙන්නේ. ඒ හින්දා මේ තත්ත්වෙත් එක්ක ෆ්‍රී දෙන හින්දා ඔයගොල්ලන්ට පුළුවන් හොඳටම මේකේ යූස් එක ගන්න ඔයගොල්ලන්ගේ වැඩ කටයුතු සිදු කරන්න. ඒ වගේම Google Meet එකේ තියෙන හොඳම ෆීචර් එක තමයි මේ present now කියන්නේ. මෙතනින් පුළුවන් ඔයගොල්ලෝ ක්ලාස් එකක් කරනවා නම් ඔයගොල්ලෝගේ slides එහෙමත් නැත්නම් සාමාන්‍යයෙන් ලෙක්චර් එකක් කරද්දී සාමාන්‍යයෙන් උගන්වද්දී ඔයා යූස් කරන materials මෙතනින් පුළුවන් මේ present now කියන එක ඔබලා ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ audience එකට එහෙමත් නැත්නම් මේ වීඩියෝ එකේ අනිත් පැත්තේ ඉඳලා බලන් ඉන්න අයට ලස්සනට පෙන්වන්න පුළුවන් ඔයගොල්ලෝගේ study materials එහෙම තියෙනවනේ. ඔයගොල්ලන්ට graph එකක් හරි ඕන එකක්. දැන් මෙතන පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක ෂෙයා කරන්න. මෙතනින් පුළුවන් නැත්නම් මොකක් හරි එක වින්ඩෝ එකක් විතරක් ෂෙයා කරන්න. එහෙම නැත්නම් මෙතනින් පුළුවන් Google Chrome එකේ තියෙන ටැබ් එකක් ෂෙයා කරන්න. හිතන්න ඔයා Google Slides වලින් මොකක් හරි දැන් ප්‍රසන්ටේෂන් එකක් කරන්න ඉන්නවා කියලා. ඔයාට පුළුවන් මෙතන Chrome ටැබ් කියන එක සිලෙක්ට් කරලා ඔයාගේ මෙතන තියෙනවා. එතකොට ඕපන් කරලා තියෙන සේරම Google ටැබ්ස් Chrome එකේ තියෙන ටැබ්ස් ටික මෙතනින් experiments කියන එක ක්ලික් කරපුවාම ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට share in this tab මේ තියෙන මෙතන notification එකක් එනවා. ඔයා මේ වෙනකොට මේකේ තියෙන ඒවා ටික present කරනවා කියලා ඔයගොල්ලෝ ඔයාගේ බලන් ඉන්න audience එකට. මෙතනත් ඒක පෙන්නනවා. මෙතනින් දැන් මේ වෙනකොට ඔයාලා දැන් slide එකක් තියෙනවා මේක present කරලා මේ විදිහට present දාපු ගමන් ඔයාට සාමාන්‍යයෙන් lecture එකක් හරි එහෙමත් නැත්නම් presentation එකක් කරන විදිහටම මේකෙන් පුළුවන් ඔයාගේ audience එකට එහෙම නැත්නම් මේ conference එකේ ඉන්න අනිත් අයට ලස්සනට පෙන්වන්න slides ටික lecture එකක් එහෙමත් නැත්නම් class එකක් කරනවා වගේම. ඒ share කරන එක නම් stop sharing දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ tab එකට එන්න. මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට මේ present now කියන එක ක්ලික් කරලා your entire screen දුන්නොත් මේ වෙනකොට ඔයාගේ තියෙන මුළු screen එකම පෙන්වනවා ඔයගොල්ලන්ගේ audience එකට. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ screen එක share කරන එක okay කරලා මෙතනින් පුළුවන් ඔයගොල්ලෝ හිතන් paint වල මොන හරි දෙයක් පෙන්වන්න තියනවා කියලා drawing එක මේ විදිහට paint එක use කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ පැහැදිලි කිරීම කරන්න. මොකද මේ වෙනකොට ඔයාගේ මේ මුළු screen එකම
ෂෙයා වෙලා තියෙන්නේ ඔයාගේ ඔඩියන්ස් එකත් එක්ක. ඔයා කැමති වෙලාවට මෙතනින් ස්ටොප් ෂෙයාරින් දීලා ෂෙයා කරන එක නවත්තන්න පුළුවන්. හැබැයි මෙතෙන්දී ඔයගොල්ලන්ට තේරෙන දෙයක් තමයි ඔයගොල්ලන් මේ මුළු ස්ක්‍රීන් එකේ තියෙන හැම දෙයක්ම මේ ඔඩියන්ස් එකට පේනවා. ඒ හින්දා මේ ස්ක්‍රීන් ෂෙයාරින් දෙන්න කලින් ඔයගොල්ලන්ගේ පෞද්ගලික ෆොටෝස්, වීඩියෝස් එහෙම තියෙනවා නම් ඒව ඔක්කොම ස්ක්‍රීන් එකෙන් අයින් කරන්න. ස්ක්‍රීන් එක ක්ලියර් කරගන්න. එහෙම කරලා ඔයගොල්ලන්ට පුළුවන් ස්ක්‍රීන් ෂෙයාරින් දෙන්න. ඔය ෆීචර්ස් තමයි බේසිකලි මේකේ තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ආයි ඕන් නම් ගිහිල්ලා මේ join a meeting කියන එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට තියෙන ඉන්විටේෂන් එකකින් තියෙන මීටින් එකකට join වෙන්න. මීටින් එකට join වෙද්දී ඔයගොල්ලන්ට තියෙන වැදගත්ම දේ තමයි මතක තියාගන්න ඕනේ. ඔයාට මේ වගේ ලින්ක් එකක් නම් හම්බෙලා තියෙන්නේ. ඔයාට මේක paste කරන්න හම්බෙන්නේ නැහැ. ඔයාට මේ අන්තිම තියෙන මේ ස්ලෑෂ් එකෙන් පස්සේ තියෙන අන්තිම ඉලක්කම් ටික තමයි මේ ඉංග්‍රීසි අකුරු සෙට් එක තමයි ඔයගොල්ලන්ට පුළුවන් paste කරන්න. ඊට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ට join වෙන්න ඔයාගේ ඒ තිබ්බ URL එකේ තිබ්බ මීටින් එකට. ඒ විදිහට ක්ලික් කරන් පස්සේ මෙන්න මේකට එනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ask to join දෙන්න. එතකොට අපේ ඒ ඊමේල් ඒ වීඩියෝ කොන්ෆරන්ස් එක පටන් ගත්ත එක්කනට නොටිෆිකේෂන් එකක් යනවා මෙහෙම මීටින් එකට join වෙන්න එක්කෙනෙක්ගෙන් අවසර ඉල්ලනවා කියලා. ඔන්න ඔය විදිහට පුළුවන් ඔයගොල්ලන්ට ඒ දීලා තියෙන link එකකින් ඒ වීඩියෝ කොන්ෆරන්ස් එකට join වෙන්න. ඔන්න ඔය විදිහට තමයි Google Meet කියන feature එක use කරන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ මේක ඔයගොල්ලෝගේ එදිනෙදා වැඩවලට යොදා ගනි මීටින්ග්ස් වලට උගන්වන කට්ටිය උගන්වන්න ඒ වගේ දේවල් වලට මේක යොදා ගනි කියලා. ඔය විදිහට තමයි ඔයගොල්ලන්ට මේ Google Meet කියන එක පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ වැඩවලට. ඔයගොල්ලෝ ලෙක්චර්ස් කරනවා නම් ඔන්ලයින් උගන්වනවා නම් උගන්වන එක දැන් ලොකු ප්‍රශ්නයක් කරලා තියෙනවා. ඔයගොල්ලෝ පුළුවන් ලේසියෙන් මේ Google Meet පාවිච්චි කරලා වෙනතරට වඩා හොඳට ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස් ඉන්ටර්නෙට් එකේ තියෙන වීඩියෝස් පවා ඕන දෙයක් පෙන්නලා ඔයගොල්ලන්ට මේ ඉගැන්වීමේ සහ මේ වීඩියෝ කොන්ෆරන්සින් එක පහසුවෙන් කරගන්න පුළුවන් මේ Google Meet හරහා. මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා meet.google.com කියන එක හරහා ගිහිල්ලා ඔයගොල්ලන්ට අර විදිහටම පටන් ගන්න පුළුවන් මීටින් එකක් සහ join වෙන්න පුළුවන්. හැබැයි ඒකට ඔයගොල්ලන්ගේ Gmail එකට login වෙලා ඉන්න ඕනේ. මේ දේවල් මේ විදිහට කරන්න. හරි එහෙනම් මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. ඔයගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණොත් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මොකක්ද ඔයගොල්ලන්ට ඇති වෙන ප්‍රශ්නේ කියලා අනිවාර්යෙන් reply කරනවා. සහ ඒ අවශ්‍ය උදව් අපි ලබා දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයගොල්ලෝ තාමත් අපේ channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මොකද මේ වගේ දිනදා ජීවිතේට ඕන වෙන සරල තාක්ෂණික දේවල් ඉතාමත් පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන් විදිහට අපි කියලා දෙනවා Schofield Tech Show එකේ.